හෙලෝ ගයිස් කොහොමද ඉතින් ඔයාලට ඔන්න ඉතින් මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ අලුත්ම කන්සෙප්ට් එකකට බර්ත්ඩේ කේක් එකක් හදන විදිය. මේක හදන්නේ මම පීසා වලින්. ඒකින්ද අපි බලමු මුලින් පීසා ඩෝ එක හදාගන්න මොනවද ඕනේ කියලා. මුලින්ම අපිට ඕනේ සීනි තේ හැඳි 4ක්, ඊට පස්සේ ලුණු තේ හැඳි 2ක්, කිරිපිටි ඔයගොල්ලන්ට අවශ්‍ය නම් විතර තේ හැඳි 3ක්. ඒ වගේම තමයි ඊස් තේ හැඳි 2ක්. ඊට පස්සේ අපිට ඕනේ මද රස්නේ වතුර. ඊට පස්සේ අපි අරගත්ත ඊස්ට් එකට සීනි තේ හැඳි 2ක් විතර දාලා ඒකට මද රස්නේ උණු වතුර වලින් ටිකක් දාලා විනාඩි 2ක් 3ක් විතර හොඳට වහලා ඊස්ට් එක ඒ කියන්නේ පිපෙන්න තියන්න ඕනේ. නැත්තම් අර අපි දැන් පිටි මිශ්‍රණයටම දැම්මොත් ඊස්ට් එක පරණ වෙලා තිබ්බොත් අපිට හොයාගන්න බෑ. එතකොට අපිට පිටිත් එක්ක අයින් කරන්න වෙනවා. අපි මම නම් මේකට ගත්තේ මම පීසා දෙකකට වගේ ගත්තේ. ඒ කියන්නේ ලොකු තැටියකට. ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් පීසා පොඩි තැටියකට වගේ නම් පීසා සාමාන්‍යයෙන් පාන් පිටි 202ක් තමයි මම හැදුවේ. එතකොට මම මෙතන අරන් තිනවා පාන් පිටි ග්‍රෑම් 400ක්. හරි, දැන් අපි අපේ ඊස්ට් ටික පිපෙන්න තියලා අපි අර අනිත් ගත්ත ද්‍රව්‍ය ටික ඔක්කොම අපේ පිටි මිශ්‍රණයට දාගන්නවා. සීනි, ලුණු, ඊට පස්සේ කිරිපිටි අවශ්‍ය නම් විතරක් ගන්න. තව ඔයගොල්ලන්ට මෙතනට දාගන්න පුළුවන් පීසා සීසනි. ඒ වගේම බටර් මම නම් දාගත්තේ පොල් තෙල්. මම පොල් තෙල් සාමාන්‍යයෙන් මේ සැඳි 2ක් 3ක් විතර දාගත්තා. දැන් අපේ ඊස්ට් එක පිපිලා තියෙන්නේ. පේනවනේ ඔන්න ඔය වගේ පෙන වගේ තිබ්බොත් තමයි එහෙම තිබ්බොත් තමයි අපිට අපේ ඊස්ට් එක හොඳට පිපිලා කියලා තියෙන්නේ. ඊට පස්සේ අපි පිපිච්ච ඊස්ට් ටික අපේ පිටි මිශ්‍රණයට දාගන්නවා. දැන් උණු වතුර, මද රස්නේ වතුර ටික එක් කර අපේ පිටි මිශ්‍රණය හදාගන්න ඕනේ. මේකට මම මැදදී තමයි පොල් තෙල් දාන්නේ. ඔයගොල්ලෝ කලින්ම දාන්න මට අමතක වුණා. ඔයගොල්ලන්ට පීසා සීසනින් තියනවා නම් පීසා සීසනින් දාගන්න. ඒක අවශ්‍යම නැහැ. කිරිපිටිත් අවශ්‍යම නැහැ. දැන් අපි අපේ ඩෝ එක හොඳට නීට් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් පැය භාගයක් විතර නීට් කරගන්න ඕනේ. නීට් කරගන්න හොඳට නීට් කරගන්න තරමට තමයි අපේ පීසා එක හොඳට සොෆ්ට් එකට එන්නේ. හරි, දැන් ඉතින් මම මගේ පීසා ඩෝ එක නීට් කරගෙන ඉවරයි. දැන් මම ආයි පොල් තෙල් ටිකක් ගාලා භාජනයේට ඕක පැය 4ක් විතර පිපෙන්න තියෙනවා. ඊට පස්සේ ඩබල් සයිස් වුණාට පස්සේ තමයි ආයි ගන්නෙ. දැන් ඉවරයි මගේ පිටි මිශ්‍රණය පිපිලා. දැන් මම පීසා එකට අවශ්‍ය එළවලු ටික කපා ගන්නවා. මම නම් ගත්තේ ලුණු, තක්කාලි, මාළු මිරිස්. ඊට පස්සේ මම ආයි සොසේජස් ගත්තා. ඕගොල්ලන්ට කැමති ඕනෙම මස් වර්ගයක් ගන්න පුළුවන්. චිකන් ගන්න පුළුවන්. චිකන්, ඊට පස්සේ බිත්තර, සොසේජස් ඕගොල්ලන්ට කැමති විදිහට හදන්න පුළුවන්. එළවලු වලට කැමති අයට එළවලු වලින් විතරක් හදා ගන්න පුළුවන්. දැන් මම මගේ එළවලු ටික හීනියට රවුමට පෙති කපනවා. එතකොට අර ලස්සනට තියෙනවනේ. ඇත්තටම මම මගේ මේ වීඩියෝ එක හිමීට තමයි එළවලු කැපුවේ. ඕක මම ස්පීඩ් කරලා තියෙන්නේ. මොකද නැත්තම් අර YouTube එකට දාති ගොඩාක් දික්කොටම අප්ලෝඩ් කරන්න අමාරු වෙනවා. ඕගොල්ලෝ හිමීට කපා ගන්න හොඳේ. මම ඔය මේ ස්පීඩ් එක තමයි වැඩි කරලා තියෙන්නේ. නැත්තම් අර YouTube එකට වීඩියෝ එක 4ට 5ට විතර කඩලා තමයි මට දාන්න වෙන්නේ. හරි, දැන් ඕගොල්ලෝ පීසා එක හදාගන්න තැටිය අරන් පොල් තෙල් හරි බටර් හරි හොඳට තැටිය ගා ගන්න. නැත්තම් අර තැටියේ ලාවට ගෑවුනොත් එහෙම ඕගොල්ලන්ට පීසා එක ගලව ගන්න අමාරු වෙනවා. ඒකින්ද හොඳට තැටිය වටේම ගා ගන්න.
හරි දැන් ඔයගොල්ලෝගේ හදාගත්ත ඩෝ එක අරගෙන ඔයගොල්ලෝගේ අර තෙල් ගාගත්ත තැටියට දාලා හොඳට ඩෝ එක ඇදලා හොඳට ඩෝ එකේ ඒ කියන්නේ වටේ අයින හොඳට ධාරේ හදාගන්න පීස් එකේ වගේ ක්‍රස්ට් එකට එන්න ඒ අයින හදාගෙන හොඳට ඩෝ එක තැටිය පුරාම දාන්න. මම මේ පිටිග්‍රෑම් 400ක් ගත්තට මං කියවනේ මම පීස් දෙකක් හදනවා කියලා. ඒකින්ද මම මෙතනට අරන් තියෙන්නේ පිටිග්‍රෑම් 200යි. එතකොට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ බලන්නකෝ මේක හැදිලා ඉද්දි මේ තැටියෙන් එකක්ම එනවා. එතකොට ඔයගොල්ලන්ට දැන් තේරෙනවනේ අර ඔයගොල්ලන්ගේ තැටියට ඕනේ පිටි ප්‍රමාණය එන්නේ ප්‍රමාණය බලලා ගන්න නැත්තම් එහෙම ගොඩාක් උසට එනවා. එතකොට අර කන්නත් බැහැනේ. හරි දැන් පාන් පිටි මිශ්‍රණය හොඳ ඒ කියන්නේ පිටි මෝලිය හොඳට තැටියට මේවා කරගෙන දැන් තියෙන්නේ අපිට වටේ හදාගන්න. වටේත් හොඳට ඔය හැන්දක් හරි නැත්නම් අතිනුත් හැදුව හැකි. අතින් හරි එහෙම ඔයගොල්ලෝ හොඳට වටේ හදාගන්න. එතකොට අර වටේ හොඳට හැදුනාට පස්සේ හරිම රසයි. හරි දැන් ඉතින් මම්මගේ පිටි මෝලිය තැටියට ගාන්ට අසුරගෙන තියෙන. දැන් ඉතින් මම්මගේ සොසේජස් ටික කපා ගන්න තමයි යන්නේ. ඕගොල්ලන්ට සොසේජස් ඔහොම රවුමට තමයි කපා ගන්න පුළුවන්. ඊට රවුමට කපා ගන්න ඕගොල්ලන් කැමති විදිහට කපා ගන්න පුළුවන්. හැබැයි මම ඕකෙන් සොසේජස් ටිකක් ඉතුරු කරගන්න. ඔය රවුමට කපා ගන්න ටික මම අසුරන්නේ වටේට. ඊට පස්සේ මම ගොන මම අද බර්ත්ඩේ කේක් එකක් විදිහට තමයි පීස් එක හදන්නේ කියලා. බලන්නකෝ දැන් මං මුලින්ම තක්කාලි සෝස් තමයි ගාගන්නේ. තක්කාලි සෝස් හොඳට පීසා ඩෝ එකේ හොඳින් ගා ගන්නවා තක්කාලි සෝස්. මම ඕගොල්ලන්ට කලින්ම ගොඩම සොසේජස් ටිකක් ඉතුරු කරගත්තා කියලා. ඒ ඉතුරු කරගත්තේ ඔන්න ඔය විදියට හැපි බර්ත්ඩේ කියලා ගහන්න තමයි. මම ඕක කලින් එක විදියට හැදුවා. මගේ වීඩියෝ කැලටි කපලා තියෙන්නේ. ඒකයි අර මේ මොකද මං කලින්ම ලුණු ඇසුරුවා. ඊට පස්සේ ලුණු ඇසුරුලා මම රවුම් වලින් හදන්න බෑ. රවුම් වලින් හැපි බර්ත්ඩේ කියන එක හරියට ආවේ නැහැ. ඊට පස්සේ මම ලුණු තක්කලි මාළු මිරිස් ටික යටින් එහෙමම තියාගෙන උඩ ඉතුරු කරගෙන මම ඊට පස්සේ සොසේජස් අර අයින් කරලා තියාගත්තු ටිකෙන් කපලා අකුරු ටික ගැහුවා. එතකොට අර ලස්සන්ට පැහැදිලිව පේන්න ආවා. නැත්තම් අර රවුම් වලින් ගැහුවා නම් හරියට එන්නේ නැහැ.
ඕගොල්ලන්ටත් මෙන්න මේ වගේ සොසේජස් කපලා ගාන්න ලස්සනට හැපි බර්ත්ඩේ කියලා ගහගන්න පුළුවන්. හැමදාම ඉතින් කේක් දෙන්න ඕනේ නැහැ. මේ වගේ පීසා කේක් එකක් දුන්නා නම් ඉතින් හොඳයි. ඕගොල්ලොත් හදලා බලන්න. හදලා මගේ වීඩියෝ එක යටින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හොඳයි රස කියන්න. ඊට පස්සේ දැන් අර අලුත් concept එක ගන්න. දැන් අපි හැමදාම දෙන්නේ කේක් නේ. අපිට ඉතින් දැන් කේක් වෙනුවට පීසා එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මං අර රවුමට කපාගත්ත සොසේජස් ටික වටේට තියලා මාළු මිරිස් ලූණු ඊට පස්සේ තක්කාලි ටිකත් වටේට තියලා ගන්නවා. ඔක්කොම සොසේජස් ටික ඉතින් මං කපාගත්ත සොසේජස් ටික ඔක්කොම වටේට තිබ්බා. ලූණු මාළු මිරිස් එහෙමත් තමයි. මාළු මිරිස් අර වැඩියෙන් තිබ්බම සැරට හොඳයි. එතකොට අර රසයිත් එක්කනේ. ඕගොල්ලන්ට කැමති නම් මේකට තව පිටරත් ඇඩ් කරගන්න පුළුවන්. මම එදා පීසා දෙකක් හැදුවා ගම දෙකම මට දැන් මේකට අප්ලෝඩ් කරන්න බෑ. එතකොට මගේ පිටර ඉතුරු වුණා. ඉතින් මම ඒ ඉතුරු වෙච්ච පිටර ටික මේකට දානවා. දාලා ඊට පස්සේ ගම්මිරිස් කුඩු ලුණු කුඩු එහෙමත් උඩින් ඉහිනවා. ඕගොල්ලන්ටත් කැමති නම් පිටර දාගන්න පුළුවන්. මේකට සොසේජස් තිබ්බට ප්‍රශ්නයක් නෑ. රහයිනේ එතකොට. එහෙම දාගන්න. හැබැයි ගම්මිරිස් කුඩු එහෙම ඉහගද්දි ඔයගොල්ලෝ අර දැන් හැපි බර්ත්ඩේ කියලා හදපු මේ වගේ එහෙම ඒ කුඩින් එහෙම ඉහගන්න එපා. එතකොට අර පිච්චුනාට පස්සේ පීස් එක හැදුනාට පස්සේ ලස්සනට අර හැපි බර්ත්ඩේ කියන එක අපිට පේන්නේ නැහැනේ. හරි දැන් මගේ පීසා එක මම හදාගෙන ඉවරයි. දැන් ඔය oven එකට දාගන්න කලින් ඕක තමයි ඉතින් output එක. තාම output එක නෑ. දැන් ඔය oven එකට දාගන්න කලින් ඊට කලින් හදාගත්ත විදිහ. දැන් ඕක මම oven එකට දානවා. දැන් මම මගේ පීසා එක සෙල්සියස් අංශක 200ත් 250ත් අතර විනාඩි 20ක් විනාඩි 20ක් පුච්ච ගන්නවා oven එකේ. ඊට පස්සේ ඕගොල්ලන්ට දැන් තේරෙනවා නම් විනාඩි 20ට මදි කියලා ඕගොල්ලෝ තව ටිකක් විනාඩි 10ක් වගේ විනාඩි 20 ඉවර වුණාට පස්සේ ආයෙ විනාඩි 10ක් විතර තියාගන්න. දැන් මගේ පීසා එක රෙඩි. ඔන්න ඔහොම තමයි ඉතින් අපි මේවා කරේ. මම ඉතින් ඕක බර්ත්ඩේ එකකට වගේනේ හැදුවේ. ඕගොල්ලන්ටත් ඔය වගේ ලස්සනට බර්ත්ඩේ වලට කේක්ම නොදී පීසා වගේ දෙයක් හදලා දෙන්න පුළුවන්. අනික ඒක අපිට ලස්සනට සරස ගන්නත් පුළුවන්. ආයෙත් ලස්සන වීඩියෝ එකක් කරන් ඉක්මනින් මම ඕගොල්ලන් බලන්න එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. අමතක නොකර මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න.